බෝධීන් වහන්සේට සිසිල් පැන් පූජා කිරීම. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං උදකේනේ තේන සාදරං. මාගදී ක්‍රියේෂන්ස් YouTube නාලිකාවට හැමදෙනාම පිළිගන්නවා. ගාථාවක මිහිර කියන වැඩසටහනෙන් අද දවසේ ගෙනාවේ අපි බෝධීන් වහන්සේට සිසිල් පැන් පූජා කිරීම සඳහා භාවිත කරන ගාථාවයි. මේ ගාථාවේ නිවැරදි උච්චාරණය සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං උදකේ නේතේන සාදරං. මේ ගාථාවේ නිවැරදි පද බෙදීම් අනුව අර්ථය පදයෙන් පදය අර්ථය මෙහෙමයි. ධම්ම රාජේන ධර්ම රාජයන් වහන්සේ විසින් සම්බෝධි මුත්තමං උතුම් සම්‍යක් සම්බෝධියට පත්තුං පත්වීමට සේවිතං සේවනය කරන ලද්දා වූ බෝධිරාජානං බෝධිරාජානන් වහන්සේ ඒතේන උදකේන මේ සිසිල් පැනින් සාදරං සාදරයෙන් පූජේමි පුදමි. ඒ ගාථාවේ සම්පූර්ණ අදහස ධර්ම රාජයන් වහන්සේ විසින් උතුම් සම්‍යක් සම්බෝධියට පත්වීමට සේවනය කරන ලද්දා වූ බෝධිරාජානන් වහන්සේ මේ සිසිල් පැනින් සාදරයෙන් පුදමි.